සමන්ත බලාපොරොත්තු පරිදි පළව දරුවෙක් ලැබුණා. තවත් දරු සම්පත්තිය බලාපොරොත්තුෙන් කටයුතු කළා. විකෘති විදිහට දරු ගැප් පිළිදීම් නිසා ඒවා ඉවත් කරන්න සිද්ධ වුණා. මවට අපදාවක් වෙන නිසා. මේ කීප වතාවක්ම සිද්ධ වුණත් ඒ සිද්ධ වුණේ ඒ ආකාරයෙන් විකෘති දරු පිළිදීමක්. මේ වගේ දෙයක් මෙහෙම සිද්ධ වෙනකොට ඇයි එහෙම වුනේ? මේ සම්පත්තිය දරු සම්පත්තිය ලබන්න බැරි වෙන පාදක පැමිණෙන්නේ මොකද? ඒක යම් කිසි හේතුවක් තියනවාද? එහෙම කර්ම හේතුවක් කියන එකත් අහලා තියෙනවා. මේ වගේ අවස්ථාවල් කර්ම හේතුනුත් තියෙනවා. දැන් අපි හිතමුකෝ සාමාන්‍ය ජීවිතයක අපි කටයුතු කරනකොට ඒකෙදි අපිට ඔහොම විශේෂයෙන්ම සිද්ධ වෙන දේවල් තියෙනවා. විකෘති ආකාරයක් පෙන්වු කරනවා. ඒක පිටින් බැලුවහම හොයන්නත් බැරි සාමාන්‍ය මේ සිද්ධියක් නොවන විශේෂ අසාමාන්‍ය සිද්ධියක්. ඒ වගේ විශේෂ බලපෑමක් ඒ සඳහා තියෙන්න පුළුවන්. දැන් බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ එක්තරා කතාවක් තියෙනවා මේ බෝධිරාජ කතාවස්තුව කියලා. මේ බෝධිරාජ කුමාරයා කියන එක්කෙනාට හැම සම්පත්තියක්ම තිබුණා, සිටු සම්පත් තිබුණා, දරු සම්පත්තියක් නැතුව ගියා. නිසා නොඑක ආකාරයෙන් කරන් තිබෙන හැම කටයුත්තක්ම කරලා බැලුවා සාර්ථක වුණේ නැහැ. නිසා බුදුරජාණන් වහන්සේට දානයක් සකස් කරලා උන්වහන්සේ වැඩමවල රහසිගත අදිෂ්ඨානයක් කළා. ආවඩයක් කෙලලා මටත් මගේ භාර්යාවටත් දරු සම්පත්තියක් ලැබෙනවා නම් උන්වහන්සේ මේ පාවඩේ පිටින් වඩීවා කියලා හිතෙන් හිතලා කියන්නේ නැතුව පාවඩේ ඉදුවා. නමුත් කවුරු කොහෙන් කියවත් බුදුරජාණන් වහන්සේට හංගන්න බෑ. උන්වහන්සේට දකින්නවා. පාවඩේ අකුල්ලා පැත්තකින් තියන්න කියලා උන්වහන්සේ නිකන් වැඩියට. දැන් දැනගත්තා ඒකාන්තයෙන්ම කහරි හේතුවක් තියෙනවා කියලා. ස්වාමීනි පාවඩේ අකුලන්න හේතුව අපහව මෙහෙම හේතුව නේද? ඒ කාරණේට හේතු නැති නිසා මේ අධ්‍යයයි ඔබේ බලාපොරොත්තු පරිදි පාවඩේ පිටින් වැඩි නැත්තේ. ස්වාමීනිගේ හේතුව මොකද කියලා අහනකොට ඔබේ භාර්යාවත් ඔබත් මීට පෙර භවයක යම් කිසි ගමනක් ගිහිල්ලා යම් කිසි නැවක ගමනක් යනකොට ඒ නැව ගුලකට අසු වෙලා ගහගෙන ගිහිල්ලා දූපතට තනි වුණා. එන ක්‍රමයක් නැතුව ගියා. ඒ වගේ අතරමං වෙච්ච වෙලාවට අහුවෙච්ච දෙයක් කණ්ඩායි සිද්ධ වෙනවා. කන්න දෙයක් නැහැ. නමුත් කුරුල්ලෝ ඉන්නවා කැදවි හදාගෙන ඉන්නේ දූපතේ. වෙන කන්න දෙයක් නැති හින්දා මොකද කරන්නේ? අර කැවිලි වලට නැගලා ගලලා අර කුරුළු බිත්තර අරගෙන ඕවා සම්බගෙන හරි කොහොම හරි ආහාරයට ගත්තා ජීවත් වෙන්නේ ඒක කාරණයක් කරගත්තා. එදා කරගත්ත අන්නේ කුරුළු බිත්තර සම්බගෙන කෑමේදී ඒකෙදි හටගත්ත පාපයේ ක්‍රියාත්මක වීමක් වශයෙන් ඒ කුරුල්ලට නම දරුවන් ලැබෙන්න තිබිච්ච මාර්ගයේ වහපේකේ ප්‍රතිඵලය වශයෙන් Tamanට දරුවන් නැතු යන්න හේතුකාරක වන පාපයක් එදුනේ ඒ පාපය තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා ඒකෙන් මිදෙන්න හැකියාව ඔබට දැන් නැහැ කියන ඒ කාරණේ නිසායි දරු සම්පත්තිය නැති වෙන හේතුව කියලා පෙන්නන්නේ. මගේ ලෞතුරා බුදුරජාන් වහන්සේගේ ආශිර්වාදයක් අරගත්තත් ලබන්න බැරි පාප කර්ම තියෙනවා. එහෙම දේවල් නැති වෙන්නේ නැහැ. ඒක අන්නේ වගේ අවස්ථාවල් වලට මුල දෙනකොට අපිට සිද්ධ වෙනවා දරුවන් නැතුව ඒකෙන් දුක් විඳින මානසිකත්වයක් උදා කරගන්න. ඉතින් මේ වගේ දේවල් එකක් නෙමෙයි. අර කලාව වගේම යම් කිසි විදිහක සමහර අය ඊර්ෂියාවට, ඒකාකාර තණ්හාවට, පලි ගැනීම වලට කෙනෙකුට පාඩු කරන්න කෙනෙක්ගේ දරු සම්පත්තිය විනාශ කරලා දාන්න පුළුවන් යම් කිසි උපක්‍රමශීලී. දරු ගැබ පිළිගුවාම සමහරවිට මේක ලොකු වුණොත් අපිට කරදර කරයි මුන්ට හරියයි. උන් අනාථ කරන්න ඕනේ. මට මෙහෙම බැලලා තියෙනවා, මෙහෙම හිඟි කරලා තියෙනවා. මම උන්ට හොඳ පාඩමක් උගන්වන්නම් කියලා. අර දරු ගැබ විනාශ වෙන්න අවශ්‍ය කරන ආහාරයක් හරි දීලා මොනෙන් හරි අන්නේ කෘතිම ක්‍රමයකින් ඒ වගේ පාප කර්මයක් සිද්ධ කරන්න පුළුවන්. එහෙම දෙයක් එහෙම කරා නම් ඕකත් පාප විපාකයක් වශයෙන් ගොඩ නැගිලා එනකොට අතර අනන්ත කාලයක් තුල අත්දැව්වල දරුවන් අහිමි වීමේ දුකට ඒ දෙමව්පියන්ට ගෝචර වෙන්න සිද්ධ වෙන විදිහ වැඩ පිළිවෙලක් ලෝකයේ දෙනවා. මෙන්න මෙහෙම කර්ම මුල් වෙච්ච කාරණාත් දෙනවා. හැබැයි සියල්ලම ඒ කාරණේම වෙනව නෙමෙයි. කර්මයක් මුල් වෙලා කාරණා ඇදුනට ලෝකේ යමක් සිද්ධ වෙන ප්‍රතිඵලයක් සිද්ධ වෙන්නේ බහු හේතුක. ඒක හේතුක ඵලයක් නැහැ. හේතු සමූහයක එකතු වෙන තමයි ඒකට අවශ්‍ය කරන කාරණේ සිද්ධ වෙන්නේ.
දැන් අපි හිතමුකෝ ගින්දර ටිකක් තිබ්බහම ඉඩෝර කාලෙක යන්තම් පොඩි ගින්දුරුටුවක් විසි කරත් ඇති ඒ ගින්න ඇවිල්ලා ව්‍යාප්ත වෙලා ගිහලා මහා විහාර මේ දැන් ඔය දිනවනේ ලැබුවිනි. ඒ වගේ මහා වනාන්තර පවා ගිනි අරන් විනාශ වෙලා යනවා. හැබැයි දැන් ගින්දර දැනිල්ල තමයි මුල් උනේ ඉතින්. ඉතින් පොඩ්ඩක් ආපුවාම මේක වුණා. හැබැයි මහා වැහි කාලෙකදී වැඩි කරා නම් එහෙම මොහොදියා පොල්ලුලා පත්තු කරලා ගැහුවා. අර ගින්න අවුල් වල අර බලාපොරොත්තු වෙන මහා විනාශය කරන්න බෑ. එහෙනම් ගිනි කූර අවුල්ලා දාපු එක හේතු උනත් මහා ගින්නට. තවත් හේතුවක් තිබිලා තිනවා ඒක ව්‍යාප්ත වෙන්න ඒකට ආධාර වෙන්නේ. නැනකට උපස්තම්භක වෙන්නේ. උදව් දෙන්නේ. ඒ තමයි තද ඉඩෝරේ නිසා ඇතිලා තිබිච්ච වේදු. ඒ වගේ මේ වේලුමක් තිබුණාත් ඒ ටික තිබුණාත් තවත් එකක් හේතු වෙනවා ඒ පැත්තට හමන හුළඟ. ඒ කැලෑ පැත්තට, පොඩුගොඩ පැත්තට බාහිරින් හුළඟක් හමාගෙන යන්නත් ඕන. මෙන්න මේවයි කාරණා සමූහයක් එක්වීම නිසා අර ලැබුගින්නේ නැමැති දකින්න හැම වෙන ප්‍රතිඵලය හටගන්නවා. මෙන්න මේවාගේ අපේ ජීවිතවලදී දුප්පත් පොහොත්කම්, අගහිඟකම්, ලෙඩ රෝග මේවා හට ගැනීමට බහු හේතුක කාරණා ඒවට මුල් වෙනවා. හැබැයි මුල් වෙන බහු හේතුකත්වයේදී කර්මයක් ඒ වගේ තිබෙන එක්තරා ප්‍රධාන එක හේතුවක් පමණයි. කර්මයේ ක්‍රියාකාරීත්වයට විතරක් පුළුවන් කමක් නැහැ. අවශ්‍ය පසුබලයක් පරිසරයක් ගොඩනැගිලා නැත්නම් ඒක ක්‍රියාත්මක වෙන්නේ. කර්මයක් විපාක දෙන්නත් ඒකට අවශ්‍ය වෙන පසුබලයක් ගොඩනැගෙන්න ඕනේ. කර්මයක් කරලා තිබුණ ඵලියටත් විපාක දෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවල අපි নানা ආකාරයෙන් ඒවට අවශ්‍ය කරන පසුතල හදා ගන්නවා. දැන් ඔබට කියනවා ප්‍රයෝග සම්පත්තිය මුල් කරගෙන. අර කර්මයක් එන්න තිබුණ කර්ම බලවේගයකින් ක්‍රියාත්මක වෙන්න තිබිච්චරියා. ඒ ප්‍රයෝග සම්පත්තිය මාර්ගයෙන් ඒක නරක නම් ප්‍රමාද කරගන්නත් පුළුවන්. යටපත් කරලා තම ගන්නත් පුළුවන් ඒවා තියෙනවා. හැබැයි සියලුම කර්මස් නෙවෙයි. කර්ම විශ්ය අචින්තියයි. කෙනෙකුට සාමාන්‍ය හිතලා මේක ක්‍රියාත්මක වෙන්නේ මෙහෙමයි කියලා එහෙම ගන්න බෑ. අති සූක්ෂම සියුම් විශ්ය කර්ම විශ්ය කියන්නේ. ඒ නිසා මේ අවස්ථාවවලදී එබඳු අපේ ජීවිතයේ හදාගන්න පසුතලයේ තුලින් බොහෝ කොට කර්ම විපාකයන්ගෙන් වෙන් වෙලා නිදහස් වෙලා කටයුතු කරගන්න පුළුවන්. සාධාරණ මේ කර්ම විපාකයේ පත් නොවෙන්න නම් ඒකට අවශ්‍ය කරන මාර්ගඵලලාභී හැටියට කටයුතු කරලා එහෙම කරගත්තොත් ඉන් එහාට විච සතර අපාගත සියලුම පාප කර්මයන්ට ඉඩ නැහැ. කර්ම විපාකයේ දෙන්න ආවට ඵල දෙන්න අවශ්‍ය අනිත් පහසුකම් නැති නිසා. ඒ බඳු කර්ම විපාකයක් ක්‍රියාත්මක වෙන්න බෑ. ඇයිද විච විපාක ඵලිය නැති කලීනේ. විපාකයේ කර කර්ම විපාක ශක්තියකට තනිකරම සියලු කර්මයක් කරන්න පුළුවන් කම නැති නිසා. ඒකට අනිත් අවශ්‍ය තවත් කාරණා බොහොමයක් ආධාර වෙන නිසා. ඒ ආධාර වෙන කාරණා නැත්නම් එහෙම තනිකර කර්ම විපාකයේදී විපාකයක් ඵල දෙවන්න බෑ. විපාකයට අවශ්‍ය පසුතලයක් ගොඩනගාගෙන නැගෙන කර්ම බලවේග තියෙනවා. ඒවට කියන ආහානාන්තරික පාප කර්ම. මව මැරීම, පියා මැරීම, රහතන් මැරීම, බුද්ධ ශරීරයේ ලෙහි පැද්දීම, සංඝ වේදී මේ කියන පංචානාන්තරික පාප කර්මයක් කරපු එකක් තියෙනවා. අනේ ඒකෙන්ම පසුතලයේ ගොඩනගාගෙන මේ ශක්තිය පළ දෙනවා. බලක් ගන්න බෑ. ඒ වගේම යම්කිසි ආකාරයෙන් මේ ආර්ය ධර්මයන්ට අමතරව ධානාදී වන්නා වූ සමාධි ශක්තියක් ලැබලා තිබුණා. ඒකෙන් නොපිරිහි හිටපු කෙනෙකුට ඒ බලවේගය අන්නේ සියලුම පාප බලවේගයන් යටපත් කරගෙන නැගිලා විදිහට. කාම ලෝක බලවේගයන් යටපත් වෙන්නේ නැගිලා විදිහට. රූපාවචර බ්‍රහ්ම ලෝකයක හෝ උපදින්න අවශ්‍ය කරන්නා වූ පසුතලයේ ගොඩනගලා දෙනවා. ඒකත් නොපිරිහි හිටියු. ආර්ය මාර්ගයටපත් වෙලා ආර්ය ඵලයක් ලැබුව කෙනෙකුට ආනන්තරික සමාධිය කියලා ඒකට හේතු වෙන සමාධියක් ලැබෙනවා. ආනන්තරික සමාධිය කියලා හිතන් කියන්නේ න අන් අන්තරික සමාධිය කියන එකයි ආනන්තරික සමාධිය කියන්නේ. න අන් අන්තරික කියන එක තමයි ආනන්තරික කියන්නේ. ආහාරයක් අන්තර්ගත නැති කියන එකයි න අන් අන්තර්ගත කියන්නේ. අන් කියන්නේ ආහාරය. න අන් කියන්නේ ආහාරයක් නැහැ. අන්තර්ගත කියන්නේ අන්තර්ගතය. යම් කිසි කටයුත්තක් කරනකොට ඒකට ආහාරයක් අන්තර්ගත නැතුව යමක් හට ගන්නවා. හැබැයි මේක හොඳට තේරුම් ගන්න ඕන සියුම් කරනවා. ලෝකේ යමක් හටගත්තා නම් හටගත් එකට අවශ්‍ය කරන හේතු ආහාරයක් තිබිය යුතුමයි.
එහෙමනම් ආර්ය ඵලයක් වශයෙන් ලබන මාර්ග ඵලයකට ආහාරයක් නැතුව හටගන්නේ කොහොමද? ආහාර නැති කිරීමෙන් ඵල නැති කිරීමක් තමයි මාර්ග ඵලය කියන්නේ. ආහාරයක් නැති කිරීම නිසා හටගන්න විට ඵලයක් නැති වෙලා යන එක නිසා 아무තු එකක් හටගන්න කියන මේ ආර්ය ඵලය කියන්නේ. රාගයේද, ද්වේෂයේද, මෝහයේද හේතුකාරක වන්නා වූ හේතුකාරකයේ විදිලා ගියහම ඒ මට්ටමට. ඒ මට්ටම තිබිච්ච රාග, ද්වේෂ, මෝහ ගොඩ නැගෙන විදිහක්. රාග නැමැති, ද්වේෂ නැමැති, මෝහ නැමැති ඵලයට තිබිච්ච අවිද්‍යාව හේතුව විදහැරියා. ගොඩ නැගෙන්න විදිහක් නැති නිසා. රාගය නිසා කම්පා කිරීමක්, ද්වේෂය, මෝහය නිසා කම්පා කිරීමක් තිබුණා. දැන් මේ කම්පාව නැති නිසා අකම්පය. මෙන්න මේ අකම්පේ සමාධියට කියනවා මාර්ගඵලලාභීන්ගේ ඵල සමාපත්තිය නැහ ඵල සමාධිය. ඒකෙන් දකින්නේ සමාධිය ඇති වෙන්න හේතුව මොකද්ද? ඉතින් ඡාඩ දිවස මොහ හේතු කරන්න හේතුකාරකන අවිද්‍යාවක් තිබුණා. දැන් මේ අවිද්‍යාව ඉවරුණා, හේතුව ඉවරයි. හේතුව නිරෝධ නිසා ඵලයක් නිරෝධ වුණා. ඒතර ඉතිරිලා තියෙන ඡාඩ දිවස මොහ මාත්‍රයක් හරි කියනවනේ. ඒතර ඉතිරිලා තියෙන ඊට අමතරව රූප වේදනා සංඥා සංකාර විඥාන ආදී වශයෙන් හටගත කොටසක් තියෙනවා. ඒ කොටසට ගෝචර වෙනවා ඉතුරු ටික. ගෙවිච්ච හරිය දවන්නේ තවන්නේ නැහැ දැන්. මහා ගින්නක් ඇවිල්ුණාම පැත්තට යන්න බැරි රස්නයක් තියෙනවා. දැන් අපි ගින්නෙන් භාගයක් අඩු කරොත් එහෙම අවශ්‍ය ඉන්ධන නැති කරලා. දැන් ගින්දර වතු වෙන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය නැති නිසා අර මහා ගින්න ඒ ආකාරයෙන් පිහිටන්නේ නැහැ. ඉන්ධන වලින් භාගයක් අඩු කරා නම් දැන් ගින්නෙන් භාගයයිපත් වෙනවා වෙන්නේ. දැන් තිබිච්ච ඵලය මොකක්ද? කවුරු හරි ගින්නට ලං වෙන්න යනකොට මේ ඉන්ධන භාගය අඩු කරන්න ඉස්සෙල්ලා මේ පැත්තට කිට්ටු වෙන්න බැරි ගින්දර රස්නයක් තිබුණා. දැන් කොටසක් අඩු නිසා ඒ රස්නේ අඩුයි. කිට්ටු වෙන්න පුළුවන් මට්ටමට සකස් වෙලා තියෙනවා. දැන් අලුතෙන් ඵලයක් හැදිලා ඒ තත්ත්වෙම තියෙනවා. තිබිච්ච ගින්දර වලින් භාගයක් නිමිච්ච නිසා ප්‍රතිඵලයකුත් විද්‍යාමාන වුණා. ඉස්සෙල්ලා තිබිච්ච ගිනි සැර දැන් නැහැ. කලින් වාගේ නැහැ. ඊට සැර අඩුයි. ගින්දර ඔක්කොම පත්තු කරන්න අවශ්‍ය කරලා තිබිච්ච ඉන්ද්‍රිය ටික ඔක්කොම අහක් කරලා යනවා. අර ගින්නට තිබිච්ච හේතුව ඉවරනම් ගින්නේ නැති ඵලෙ ඉවරයි. ඉස්සෙල්ලා යන්න ඉන්න බැරුව පිටින් තිබිච්ච ගින්දර දැන් ඒ වටේ ඕනෙතර ගිය හැකි. දැන් ගින්දර එතන නැහැ. හැබැයි ඉස්සෙල්ලා තිබුණේ වඩා සාන්තයි ඵලෙ. හැබැයි අලුත් එකක් හට ගැනීමේ ඵලයක් නෙමෙයි ඒක. තිබුණ ගින්නක් නිවි යාමේ ඵලය. මෙන්න මේ වගේ මාර්ගඵලලාභීන්ගේ සමාධිය කියන්නේ මතුවේවි ආපු රාග දේශ මොහයන් නිවි යාමේ ඵලයයි. අමුතුවෙන් හටගත්ත අමුතු චිත්තාවලියක් නෙමෙයි. අමුතු සාන්තියක් නෙමෙයි. හැබැයි ඒක සාන්තයි ප්‍රණීතයි. රාග ගින්නෙන් දැවෙනකොට, දේශ ගින්නෙන් දැවෙනකොට, මෝහ ගින්නෙන් දැවෙනකොට තිබිච්ච ආසානිය දැන් නැහැ, දැන් සාන්තයි ප්‍රණීතයි. අර අලුත් එකක් ලබාගෙන අලුත් එකක ඉඳ බැඳගෙන සාන්තයි ප්‍රණීතයි කියලා ගත්ත හේකුත් නැහැ දැන් කොට. ඉඳුනේ මොකක්ද? පෙර රාග ගින්න වලට හේතුව තිබුණා. දැන් ඒ හේතුව දුරු කරපු නිසා දැන් රාග ගින්න වලට හේතුව නැති නිසා දැන් ඒ රාග ගින්න හට ගන්න විදියක් නැහැ. රාග ගින්නේ නිදහස්. රාගය නිසා පෙර 10ක් අසහනයක් වෙනවා, මට දැන් මේ 10 අසහනේ නැහැ, සාන්තයි ප්‍රණීතයි. අන්න ඒ ආකාරයෙන් දකින්නකොට අත්‍යරින් වැලී ගිය මිදී ගිය ඵලයක් තියෙනවා. අන්න ඒක තමයි නිවන් ඵලය. දැන් මේකට ඒ නිවන් ඵලයේ භුක්ති විඳින්න අරමුණු කරන්න වෙන අමුතු જાතිය පැවැත්මේ යමක් අවශ්‍ය නැහැ. පැවැත්මේ තමයි ආහාර තියෙන්නේ. පැවැත්මට අයිති කිසිම ආහාරයක් මනෝ සංචේතනායතන ආහාරයක් හෝ ස්පර්ශ ආහාරයක් හෝ විඥාන ආහාරයක් හෝ කබලින්කාර ආහාරයක් කියන සතර ආහාරයෙන් එකක්වත් අවශ්‍ය නැහැ. අර ආස්වාදයේ සාන්තිය භුක්ති විඳින්න. ඊවෙන් එකක් හරි ගත්තා නම් ආන්තරික විසක් න ආන්තරික නෙමෙයි. නේ ආනන්තරික වෙන්නේ ඒක ආන්තරික වෙනවා. න ආන්තරික කියන්නේ ආහාරයක් ඇතුළත් වෙන්න ඕනේ නැහැ. කියවන යමකට අන්නේ සමාධිය තමයි ආර්ය සමාධිය. දැන් පඩවි කසිනිය කියන කසින මණ්ඩලයේ වඩලා හිටන් කසින අරමුණු අරගෙන කසින සංඥාව අරගෙන. ඒ පඩවි සංඥාවට හිත තියාගෙන බාහිර සංඥා වලින් අහක් කරලා හිටපුවාම පඩවි ගතියේ හැමි ගති ලක්ෂණය කොහොමද?
ඒ ගති ලක්ෂණයට අනුකූල හිතක් පහළ වෙනවා. ඒක රාග දේශ මොහ කියන මේවෙන් කම්පා කරන්නේ නැත්නම් එතන රාග දේශ මොහ ගිනි නැති මානසිකත්වයක් උදා වෙලා එතන සාන්තිය ප්‍රණීතියක් දකින්න. හැබැයි ඒක තියෙන්නේ අර පතවි කසිනේට අරමුණු කරලා සමවැදිලා ඉන්නකම් විතරයි. කොයි මොහොතේ හරි ප්‍රගුණ කරගත්තොත් මොන මොහොතේ හරි පතවි කසිනේ සමවැදිනකොට ඒක ආහාරයක් වෙනවා. කසිනාරම්මනේ ආහාරය. දැන් පතවි කසිනේ කියන්නේ ලෝකේ පැවැත්ම හා සම්බන්ධ සංඥාවක්. පොළොව සම්බන්ධ සංඥාවක්. ආපෝ කසිනේ අරමුණු කරගෙන ධානයක් ලබා ගත්තා. එයාට ධානය සුවේට යලිපත් වෙන නම් ආයි ජලයේ තී කරන්න ඕනේ. ජලයේ තී කරපන් ජල ස්වභාවයට මනසේ ඉඳලා හැමතැනම ජලයෙන් වට වෙලා ගිය එතනක තමන් ජලයේ තුල ඉන්නවා වාගේ වායු ලෝක සම්බන්ධයෙන් අහක් වෙලා ජල ස්වභාවය කියලා මනසේ එනවා. ඒ මනස තැන්පත් බවක් වෙනවා. හැබැයි ජල සංඥාව තමයි ඒකේ ආහාරය. මේ ආහාර නැතුව ගන්න සමාධියක් නෙමෙයි. වායුවට හිත තියලා වායු සංඥාව ප්‍රගුණ කරලා ධ්‍යාන ලබන්න පුළුවන්. හැබැයි ධ්‍යාන සුවේ විදින්න නම් ආයිත් වායුවට හිත තියන්න ඕනේ. වායු සංඥාව මත කරන්න ඕනේ. වායෝ කසිනේට වායෝ කසිනේ ලැබෙන ධ්‍යානයේට වායු සංඥාව ආහාරයි. ආලෝක කසිනයක් වල්ලා හිටා යම් කෙනෙක් ආලෝක කසිනෙන් ආලෝක සංඥාව තුලින් ධ්‍යානයටපත් වුණා. එයාට ධ්‍යාන සුව වෙන්නේ යයිලිත් ආලෝක සංඥාව ආහාර කර ගන්න ඕනේ. මතු කර ගන්න ඕනේ. ආවර්ජන කරලා. මෙන්න මේක අනිත්‍යවට ආහාරයක්. ඒක ආන්තරික සමාධිය. යමක් අරමුණු කරලා යථාබෝධය ලැබුණාට පස්සේ යථාබෝධය තුලින් යමක් අත්හැරීම වැඩි මිදී ගියා. ඊට පස්සේ ආයතනයක් කර යථාබෝධයේ හේතු වෙච්ච මූල ධර්මයේ සිහි කරන්න අවශ්‍ය නැහැ. තාක ආනන්ද හාමුදුරන්ගේ ගහනවා මේ සමාධියටපත් වෙන්නේ කොහොමද? උපමාවක් කියන්නේ. මේ සමාධිය හතරක් නැතුව ඒකෙන් දෙරම තියෙනවනම් ආහාරයක් නැතුව ගොඩ නැගෙනවනම් ආවර්ජන නොකලත් මේ සමාධිය තියෙනවනම් ඒකට උපමාවක් කියනවා. ආනන්ද හාමුදුරුවෝ දේශනා කරනවා මෙන්න මෙහෙම දෙයක්. යම් කිසි කෙනෙක්ගේ අතක් කකුලක් කපනවා ආපදාවක් නිසා. ඊට පස්සේ තුවාලේ හොද කරලා බුද්ධිලා දැන් ගෙදර නැහැ අත නැහැ කකුල නැහැ. මොකක් හරි එකක් නැහැ අංගයක් නැහැ. කපලා දානවා. දැන් මේ බුද්ධිලයා අනේ මගේ අත නැහැ නේ කියලා සිහි කළොත්. එයාට අත නැති බවට එයාට සංඥාවක් වශයෙන් වැටහෙනවා. තමන්ගේ අත නැහැ නේ කියලා. එයා සිහි නොකර වෙන වැඩක ඉන්නවා. එයා සිහි නොකල හිටියත් එයාගේ අත නැහැ නේද කියලා. සිහි කරපු වෙලාවට විතරක් අත නැති වෙලා ආයෙසරක් අත තියෙන්නේ නැහැ. සිහි නොකල වෙලාවට. අත කපලා දැම නම් අත කපලා නෙවෙයි කියලා සිහි කරොත් අත කපපු සංඥාව වෙනවා. හැබැයි එයා ඒ සංඥාවෙන් අහකලා වෙන වැඩක් කර ඉන්නකොට. එයාට අත කපපු සංඥාවක් මනසේ නැතුණට එයාගේ කය හා සම්බන්ධ අතක් නැහැ. අන්න ඒ නිසා නිරන්තරයෙන්ම ඔහුගේ පිහිටනවා. යමක් අතහැරී ගියා නම් ඒකෙන් කරන සියලු වැඩ කටයුතු දැන් පටන් ගන්නවා. ඒ කියන්නේ හිතුවක් නැහැ නැතත් නැහැ. මෙන්න මේ වගේ සත්‍යය තමයි ආර්යයන් ලබන යම් කාගයක්, ද්වේෂයක්, මෝහයක් නිරෝධ කිරීමෙන් ලබන ස්වභාවය මෙන්න මේක. මේ මාර්ගඵල ලාභියාට මාර්ගඵලයේ පිළිබඳ හිතුවක් භව සමාපත්තිය විඳින්න පුළුවන්. ඒක නොහිතයි කියත් එයා යමක් නිරෝධ කරා නම් නිරෝධ කරපු தත්වෙමයි ඉන්නේ. නෑ අතරක් නෑ අර විදිහට ආහාරයක් නැතුව ලබන සමාධිය කියන්නේ යම් රාගයකට හේතුව නිරෝධ කරන්න. එයා ඊට පස්සේ මොන જાතිය අදහසකින් හැදුනත් ඒ ටික එයා ළඟ නෑ. රාගය නිසා නම් හත් කිරීමක් තිබුණා නම් එයාගේ එකකින් නිදහස්මයි. මෙන්න මේ නිසා කියනවා ආහාරයක් නැතුව ලබන සමාධිය. දැන් මේ අනිත් හැම කෙනෙක්ම ලබන්නේ ආහාරයක් ඇතුව සමාධිය. මෙන්න මේ වගේ අපි ලෝකේ යමක් කරනකොට ඒකේ හේතුවර ඵලයක් වශයෙන් යමක් ලැබෙන්න තියෙනවා. මේ ලැබෙන්න තියෙන දේ ලබන්නා වූ දේ තමයි අන්නේ හැම ක්‍රමයකින්ම හිතවිලි ක්‍රියා වදන් යම් කිසි දෙයක නොහැසිරීමෙන් අපි ලබන ශක්තියෙන් අතු කරගන්න. එහෙනම් මේ කර්ම ශක්තිය කියන එක ගොඩ නැගෙන එක. අර කර්ම ශක්තිය පතුවෙන් තිබි හේතුව නිරෝධ කරන එක කාර්ය මාර්ගය. ඉතින් මේ ගොඩ නැගෙන දේ ගොඩ නැගපුවාම මේකෙන් භව ශක්තිය ගොඩ නැගෙනවා. මේකට කියනවා කර්ම භවයක් ගොඩ නැගුවා. ගොඩ නැගපු කර්ම භවයේ තැන්පත් වෙන මේ ශක්තිය. අවශ්‍ය කරන පසුතලයක් පරිසරයක් ගොඩ නැගින්නේ යම් දවසක කොතනකද?
ඒ කර්ම භවයෙන් ඒ ශක්තිය එකින් බැදලා එනවා. සතරේදී යම් කිසි කෙනෙකුට දරුවෙක් ලැබෙන්න තියෙන සම්පත්තිය නැති කරපු එකක් හරි. අර සත්ව ජීවීන්ගේ එබඳු ආකාර වන්නා වූ උන්ගේ පරපුර ඇති කිරීමට බාධා පමුණවලා විනාශ කරලා දැම්මට පස්සේ ඒකේ ප්‍රතිඵලයක් හරි. ඊට අවශ්‍ය පසුතලයකට ඇදලා ඉපදුනාට පස්සේ අන්න අර කියන කර්ම වේගය එතෙන්ට ඇදලා එනවා. ඒක නොබෙනී ඉන්නේ. ඒ විලාට ඒ කර්ම වේගය අපිට ගෙවා ගන්න බැරුව යනවා සමහර වෙලාවට. මොකද අපි කරලා තියෙන වැඩේ තියෙන අසාධාරණ මට්ටම අනුවයි ඒක වෙන්නේ. එලේ යම් විලසකද අපිට බේරෙන්න තියන්නේ හෝ ප්‍රතිඵලයක් ඊට අනුකූලයි. මොනම විදිහකින්වත් සැකවර්ණයක් දෙන්නේ නැති විදිහ නාර දරු ගැබක් විනාශ කරලා දැම්මේ. මොනම විදිහේ ප්‍රතිකර්මයකින්වත් දරු ගැබක් හදාගන්න පුළුවන් සම්පත්තියක් ගන්න බැරි විදිහේ විභාගයක් හම්බ වෙනවා. හැබැයි උන්ට නුවණක් තිබුණා නම් උන්ට තේරුම් ගන්න පුළුවන් නම් මෙන්න මේ වැඩේ කරගෙන. ඔකේ නිදහස් වෙන්න පුළුවන්. උන්නම් හොයලා බලලා කරගත්තා. බැයි නම් අහු වුණා. ඒ જાතිය කර්ණක් කළේ. තමන්ටත් වෙනවා අර જાතිය කර්ම විපාකය. අර හොයලා බලලා නම් ප්‍රතිකර්මයක් කරගන්න නිදෙන්න පුළුවන් જાතිය කර්ම බලවේගයක් ආපු නිසා. එහෙමයිද පුළුවන් උපක්‍රමශීලීව කටයුතු කරලා ඒ දරු සම්පත්තිය ලබා ගන්න අවශ්‍ය දෙයක් කරගන්න. ඒ කෙරෙන කටයුතු සිද්ධ වෙන්නේ අපි කරපු කර්මයට අපි දුන්න තැන අනුව. ඊට අනුකූලව තමයි විපාකයේ අවස්ථාව සකස් වෙලා ඉන්නේ. මොන විදිහෙන්වත් බේරීමක් දෙන්නේ නැතුව, බේරෙන්න ඉඩක් තියන්නේ නැතුව යම් පාප කර්මයක් කළොත් ඒ කර්ම විපාකයට අපිටත් ගෝචර වෙන්න සිද්ධ වෙන්නේ මොනම විදිහෙන් කාටවත් බේරන්න බැරි විදිහේ ක්‍රමයක් උදා වෙලා. කොච්චර වෛද්‍යවරු හිටියත් වැඩක් නැහැ. මරණ එක ලිලේ හොයන්නේ බෑ. මිනිහා කපලා බලනකොට පුංචි විලක් තිබිලා තියෙනවා. දොස්තරලා නොදන්න එකක් නෙමෙයි ලිලේ. විශේෂඥ වෛද්‍යවරු පරීක්ෂා කරලා බලලා අන්තිමට බලනකොට ලිලේ හොයාගන්න බෑ කොතනින් හරි එක මගහැරෙනවා. අන්තිමට මලාට පස්සේ අහු වෙනවා දිවිජේ ලිලේ. මිනිහා කපලා බලලා පරීක්ෂා කරලා බලලා ඊට පස්සේ කියනවා මෙන්න මේ පුංචි විලක් තිබිලා තියෙනවා. හැබැයි ඒ දොස්තරලාගෙන් අහුවොත් එහෙම ඔය ලෙඩේට ප්‍රතිකර්ම එහෙම තිබුණේ නැද්ද කල්තියා හොයාගත්තා. මොකද නැත්නම් ඉවර ගන්න තිබුණා. ඒක ලැබුණේ නැහැ. මෙන්න මේ වගේ අපි අනුන්ට අහු නොවෙන්න රහතිගතව පව්කම් කරොත් එහෙම. අනුන්ට ගෝචර නොවෙන්න වසංගත කරලා වහලා කියලා පව්කම් කරොත්. ඒකේ විපාකයක් එනකොටත් අපිට බේරෙන්න ක්‍රමයක් නැතුව වැහිලා යන විදිහේ මාධ්‍ය තමයි සකස් වෙන්නේ අර පසුකාලෙට. මෙන්න මෙහෙම සියුම් කර්ම විපාක බලපෑමක් තියෙනවා. කර්ම විසි අචින්තය නිසා කෙනෙකුට මේක මෙහෙම වෙන්නේ කොහොමද කියලා තෝරා ගන්න බෑ. මේ විෂය හදාarලා ඉතින් හැම දෙයක්ම අසක් මුල්ලක් නැර තේරුම් ගන්න දිනවා. ඔහුගේ මනසේ දක්යන් හදවන්න ඊටමදී වට අවශ්‍ය හේතු කාර්ය දෙන හැටි, ඒක වෙන හැටි, වෙන්නේ නියමයේ ඔය ටික විග්‍රහ කරන්න ගියොත් අපිට කරන්න බැරි වෙනවා. අන්න අර කියනවා ගැඹුරටම බහිඳ බැරි වෙන අපේ මනස. ඒ තරම් සියුම්. ඉතින් මේ වගේ අවස්ථාවන් ගැන අපි ඒ තරම් අත්‍යවශ්‍යයෙන් දැකීමට අවශ්‍යතාවයක් නැහැ. ලැබෙන හැටියට ඒවා මුක්ති විඳිනවා මිස ඕවා හොයාගෙන කොයිතරම් දඟලා කරගත්තා වුණත් අපි බලාපොරොත්තු වෙන සුන්දර ලෝකයක පැත්තක්. මේක තමයි අවිද්‍යාව නැමැති උගුලේ ස්වභාවය. අවිද්‍යාව නැමැති උගුල සුන්දර ලෝකයක් ඇති හැටියට මවලා පෙන්නලා. ඒකට කොටු කරනවා. ඒ සුන්දරත්වයේ නිසාම තමයි දඟලා කොටු වෙන්නේ. හැබැයි කොටු වෙලා අන්තිමට බලපුවාම අපි නොදන්න පැත්තක් බලාපොරොත්තු නැති පැත්තක් හීනි කිව්ව නොහිතුව පැත්තක් තිබිලා ඒකෙන් අපිටමත් වෙනවා දුක කියලා. ඒ විදිහයි අපි කොටු වෙලා තියෙන ආකාරය බලපුවම මොන විදිහෙන්වත් පයින් විදිහෙම. අර කියන දුක වලට කොටු වෙලා විනිත සිද්ධ වෙනවා. එහෙම දේවල් ඕන තරම් අපි අතර වෙනවා. ඉරියක් ගන්නවා, බැඳ ගන්නවා. ඔය ආදි වශයෙන් අපේ මේ විවාහෝදි කියන කතාවක් තියෙනවා. හිර ගන්න දෙන්න. ඔය හිර කියන වචනේම අරගත්තා. ඒ දාගෙන හිර වුණාම තමයි. ආයි ලියා ගන්න බැරි જાතියි. සුන්දර ලෝකයක් මවාගෙන දෙවිරිසක් එක්කලා බලාපොරොත්තු වෙන සුන්දර ලෝකයක් මවාගෙන තමයි මේ හිරේ ගන්න. එකතු කරගන්න. අර බැඳුරු බැඳීම දෙල්ලන් එකක් නෙමෙයි ලේසියෙන් ලියා ගන්න බැරි.
ඊට පස්සේ බලාපොරොත්තු වෙච්ච සුන්දර ලෝකෙ ඉතර නැහැ. අපි හීනකින්වත් බලාපොරොත්තු නොවිච්ච දෙයක් හැටියට පේන්නේ දුක් කරදර දෙන දෙයක් ඕක සම්බන්ධ වෙලා මතුවලා ඉන්නේ. ඒ වෙලාවට අපි මොනවා කරන්නේ? අපි කොයි වෙලාවක මේ ලෝකේ යථාර්ථයේ පිට පිටන්න ගියා නම් එහෙම අපිට බලාපොරොත්තු වෙච්ච සුන්දර ලෝකෙ එතනම කැපිලා යනවා. අපි හිතමු මෙහෙම දෙයක්. හොඳයි මේ මිනිස්සෙයින්ට ඒ වගේම කාන්තාවන්ට දරුවෝ උපදිනවා. ඒ දරුවන්ට පිය කෙනෙකුත් ඉන්නවා කොහේ හරි. අනේ අපිට මේ જાතිය දරුවෙක් හිටියනම් අපි එක් කියන්නේ මෙහෙමයි අතින් අල්ලගෙන ටිකක් ලොකු වෙන අරගෙන යන්නේ මෙහෙමයි. ඒක hina වෙන්නේ මෙහෙමයි උඩ පැනලා hinaට කොච්චර ලස්සනද. අපේ ගෙදරට ආලෝකයක් එහි මේ දුවනකොට ගෑ ගහ පොඩි එකා උඩතලට. අපි ওই જાතිය හිතනවා. අනේ හම්බෙලා බලනකොට අතක් කොර වෙච්ච කකුලක් කොර වෙච්ච කතා කරන්න බැරි එකෙක් හම්බ වුණා. මොකක් කරන්නද? ඒක නෑ කියන්නේ. එහෙම නෙවෙයි කියන්නේ. අර හම්බෙන දරුවා අතරේ අම්මලාට එහෙමයි කොච්චර හම්බෙලා තියෙනවා. ඒ අම්මලා දරුවා හම්බෙන්නේ ඉස්සෙල්ලා මොන ලෝකෙකද හිටියේ? අර සුන්දර පුරතාල් දරු පැටියේ පුරතාල් කරගෙන උක ලොකු වෙලා උස්මහත් වෙලා ලොකු මිනිහෙක් වෙලා එයා රස්සාවල් කරගෙන මොකද සත්‍යයක් ඇති කෙනෙක් හැටියට උපදිනා කෙල්ල කටයුතු දෙන්නේ ওই જાතිය මානසිකත්වයේ දරුවෙක් තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ලෝකෙ බෙනි තියෙන දේක් උපදින දරුවන්ගේ සෑහෙන පිරිසක් අබ්බගාතුයි. දෙන්නේ. තමන්ගේ වැඩ සමානට කරගන්න වෙලෙ මන්ද බුද්ධිකේ. නමුත් එහෙම අයත් මේ උපදින දරුවෝ අතර ඉන්න නිසා අපි එකපාරම සුන්දර ලෝකයක් මවන්නේ ඇයි කියලා පොඩ්ඩක් හිතන්න කැමතියි. කවුරු හරි එහෙම කිව්වොත් ඕන්න ඉරිසියාවට අපිට කියන්නේ ඔකගේ පැලියාව තමයි අපිට මෙහෙම බල දුන්නේ. ඔක දරුවා හැබැයි ඉස්සර ඔහොම එකක් කිව්වනේ. ඉතින් ඉරිසියාවේ ඔකගේ තියෙන ඉරිසියාව ඔක මොකක් හරි කරලා තියෙන අපේ දරුවා හම්බුනේ මෙහෙම උනේ ඒකයි. ඔහොම කීක අපි ලෝකෙට බනිනවා. අපි පොඩ්ඩක් හිතනවා උපදින දරුවා අතර 20%ක්වත් මෙහෙම. තව 10 15ක් මන්ද බුද්ධිකේ. උපදිනියා ටික ලොකු වෙනකොට දාමරිකව තව එක 10 15. උන් හිතු මොනවද යන ඇටරේ කියන දෙයක් අහන්නේ. මේකවල විනාශ කරන කාලකන්ණි තව කොටසක්. කොහොම ගිහිලා අම්මට තාත්තට බලන හලකන ගුණ ධර්ම ඇති. අභිවෘද්ධිය ගොඩනගාගෙන අරුතරමේ ඉන්න කාලේවත් ජීවත් වෙන ඉන්නේ 10%ක් විතර උතන. නමුත් ඒ බලාපොරොත්තු වෙන සුන්දර ලෝකේ 100%ක්ම බලාපොරොත්තු වෙන්නේ අන්න අර කිව්ව සුබදායක පැත්ත දරුවෝ. ඉතින් අපි අර පෙනෙන ලෝකේ තියෙන යථාර්ථය දකින්න නැතුව සුන්දර පැත්ත පමණක් හිතලා කටයුතු කරන්න යන එක තමයි අවිද්‍යාවේ පටලේ මුවහ කරලා තියෙනවා කියන්නේ. භාර්යාව සරණ පාවාගෙන ඉන්න ස්වාමි පුරුෂය හොයාගන්න මූලික අවස්ථාවවලදී සුන්දර ලෝකයක් මවාගෙනමයි යෝගද යන්නේ. හැබැයි මම යන්න. මෙහි වගේ අවස්ථාවක් වුණා මං ගන්න පියවර මොකක්ද? නෑ එහෙම වෙන්නේ නෑ. එයා මං දන්නවා මට පන්ට වැඩි මට විශ්වාසයි. ඕකෙන් තමයි මට අංගා. විශ්වාසෙ මොකුත් නෑ. ඉජල මුදුන් පෙත්තේ. උනාට පස්සේ මොකද? සුමානයක් ගන්න ඉස්සෙල්ලා එකට ගන්න. මේ මෙහෙම දේවල් ලෝකේ තියෙනවා. මේ අපි දැකගන්න අවිද්‍යාවේ තීරණ වල තියෙන මුලා කරන මහත. ඔය තියෙන්නේ. අපි ඇත්ත ඇති ආකාරයෙන් දකින්න පටන් ගත්තා නම් හොඳ පැත්තට වඩා දහස් ගුණයක් ඔය ඇදී නරක පැත්ත. දරු සම්පත්තිය බලාපොරොත්තු වෙන දරු විපත්තිය කී දෙනෙක් ලබනවා. දරු සම්පත්තිය කී දෙනෙක් බලාපොරොත්තු වෙන්නේ. අපිට දරු සම්පත්තිය. ලැබිලා තියෙන දරුවන්ගේ දරු සම්පත්තිය ලැබෙන කී දෙනාට දරු විපත්තිය කී දෙනෙක් හම්බ වෙලා. අපේ පරම්පරාවේ දැලි ගෑව, මුනේ දැලි ගෑව අපිට සමාජයට බහිඳ බැරුව ගියා. මේ කෙල්ල කරපු වැඩි මේකේ වයස ගියේනේ. ඇටේ පොතේ මොරන් හම්බුනේ, හරේ කිරිසිදු යන්න හම්බුනේ. අපි බලාපොරොත්තු වෙන්නේ කොහොම කරන්නද? කොයි ලෝකයක්ද බලාපොරොත්තු වෙන්නේ? අම්මලා තාත්තලා අඬනවා හැමෙනවා ඒක පැත්තක් කියලා. බලමු මේගොල්ල කටේ කිරිසිදු යන්න හම්බුනේ. උගුරු ගැටේ කරින්ට තරුණයෙක් වෙනවා හම්බුනේ. ආන් අහවතෙන් කසිපු ගහනවලු. ආවතෙන් සිගරට් ගහනවලු, කුඩු ගහනවලු. කොල්ලොත් එක ලැබුණා මොනවා කරන්නද කිව්වට අහන්නේ අපිටත් ගහලා ඉපැනලා යන්නේ. අනේ කාලේ කන්නීපන් හැටි. දැන් ඒක ඔය කියන්නේ දැන් සම්පත්තිය. නැවතයි බලාපොරොත්තු වෙනවා වැඩි ඉන්න සම්පත්තිය මුල් කාලෙදි එහෙම එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. අනේ අපිට දරු සම්පත්තිය. අපි ගත්තේ ඔතන. ඒ වගේ සුන්දර ලෝකයේ තුල මේ ලෝක සත්‍ය අවිද්‍යාවේ නිගමනයේ හැම ඉරෙම දෙන්නේ. අර මාර බඩු වලින් ලෝකේ රවට්ටනවා. ලස්සන, සුවඳ, රස, මුදු මුලක් බව, ප්‍රබෝධයේ, වසඟතාවේ, සුහදතාවේ
ওই ආදි වශයෙන් මේ ලෝකේ පේන්න තියෙන ප්‍රිය මනාප ස්වභාවය ඇද්ද. ඒ ප්‍රිය ස්වභාවයන්ගේ මధుර ස්වභාවයන් නැති හැම දාලා. අර දුකට ඇදලා දමන හැම තමයි ඉවුවා. ඕකෙන් රවට්ටන එකයි කරන්නේ ලෝක. හැබැයි රවට්ටන ලෝකෙට හැවටෙන්නේ අවිද්‍යාව නිසා. හැවටලා ගියාට පස්සේ අර දුකට වෙලා මොකද කරන්නේ? ප්‍රශ්න වලට පිළිතුරු හොයනවා. මේ යථාර්ථයෙන් අපි දැක්කොත් එහෙම මේ ලෝකෙ තුල මහ බුදුම සිද්ධියක් එනවා. මොකක්ද අපි කරන්න වෙන්නේ? අපි ජීවත් වෙන්නේ කොහොමද ලෝකෙ? දැන් මේ වගේ විශාල ප්‍රශ්නයකට එක පැත්තකින් ගොදුරු වෙනවා. ගැඹුරටම හිතාගත්තොත් ජීවත් වෙනවා කියන්නේ අවිද්‍යාව කියලා දැකලා නම් අත්හැරලා යනවා. ගැඹුරටම ගියා නම් ඒ තමයි අරිහත්ත්වයට පාර කපාගෙන ඉහළම උත්තර. හැබැයි සියල්ලන්ට වෙදෙන්න යන්න බෑ. එතන දුවලකුත් නෑ. එතන හේරුම් ගන්න පුළුවන්කමකුත් නෑ. ඒ බුද්ධිලේ මේ ලෝකේ ජීවත් වෙන්න බලනවා. හැබැයි ජීවත් වෙන්න බලාපොරොත්තු වෙනවා අපි එකක් දකින්න ඕනේ. මේ ජීවත් වෙන්න තියෙන බලාපොරොත්තුව, මේ ආස්වාදයන් තියෙන බලාපොරොත්තුව, සුන්දර ලෝකයක් ගොඩනගාගෙන ඉන්න තියෙන බලාපොරොත්තුව අවිද්‍යාවේ මුලාසහගත තීරණයම තමයි මට අරගන්න බැරි වුණා. මොකද කරන්නේ මට හිතෙනවා තාමත් මේ ලෝකෙ හොඳයි කියලා. මේ තත්ත්වය අග්‍රයි කියලා. හිතවත් යථාර්ථේ නම් අග්‍ර නැහැ. යථාර්ථේ නම් මේ අවිද්‍යාවේ ස්වභාවය මේකම. හැබැයි තව යන්න ඕන නම් උපක්‍රම සහ ප්‍රතිකර්ම යන්තරමක් තියෙනවා. ඒවෙන් යම්කිසි ආකාරයක තරංකාරීත්වයෙන් ඒවට බහැලා උත්සාහයෙන් වීදියෙන් ගොඩනගාගත්ත ආරක්ෂිතත්වය තුළ අවශ්‍ය පරිසරය තුළ යන්තරම සැනසෙල්ලක් තියෙනවා නම් පොඩ්ඩක් හරි ඒ තුළ ජීවත් වෙන්න මගක් පාදා ගන්න. හැබැයි සියල්ලෙන් පූර්ව සැනසුම් සහගත පැවැත්ම හදලා දෙන්න තියෙන කිසිම ප්‍රතිකර්මයක් ලෝකේ තුල නැහැ. කාටවත් නෑ. මෙන්න මේ ටික තේරුම් අරගෙන. ඉතින් අපිට පුළුවන්. ඒ වඳු දෙයක අවශ්‍ය කරන්නා වූ යම් යම් විදිහේ පුණ්‍ය කර්මයන් කරලා. ඒකට අවශ්‍ය කරන්නා වූ බාධක දුරු කරගන්න. දැන් ඉල්ල කරලා ගන්නවා නම් දරුවන් විකෘතිව පිළිපීමක් ඇතනම්. ඒ බඳු මව්වරුන්ට ඒ බඳු අයට අවශ්‍ය කරන බේතේ උදව් උපකාර මෙන්න මෙහෙම දේවල් පිටකමක් වශයෙන් අරගෙන ඊට අවශ්‍ය කරනා විස්තරවලදී ඊට අවශ්‍ය දේවල් දීලා අන්නේ විදියේ පුණ්‍ය ශක්තිය මම කරපු යහපත මගෙන් අවඩක් වෙලා තිබිච්ච යම්කිසි කෙනෙක් ඇත්නම් පුද්ගලයෝ ඇත්නම් ඒ අයටත් යහපත වෙනස මේ පින හේතු වේවා. ඉතින් එයාට පින්පෙත් දෙවල පිහිටවලා ලෝක සත්‍යයට කවදාවත් මේ බඳු දෙයක් සිද්ධ වෙන්න එපා. මේවට තියෙන බාධක තියෙනවනේ. ඒ කියන්නේ මේ බඳු කරදර තියෙනවනේ. මේ බඳු කරදර දුරු වෙලා සාන්තියටපත් වෙන්න. මේ දින ලෝක සත්‍යයට හේතු වාසනා වේවා ආදී වශයෙන් කියලා මේ පුණ්‍යානුමෝදනාදී කටයුතු කරන්න ඕනේ. මෙන්න මෙහෙම කළා නම් අපි කරපු පාප කර්මයේ යම් දෙනකින් දිවෙන මට්ටමට. අන්න පාප කර්මයක් හේතු කොටින් හටගත්ත විකෘතියක් තිබුණා. ඒකෙන් පටන් ඒක ඉවර වෙනවා. මෙන්න මේකට කියනවා ප්‍රතිකර්ම. මේ ප්‍රතිකර්ම වාගෙම කර්ම බලවේගයට ක්‍රියාත්මක වෙන්න දෙන්න ඉඩ නොදෙන උපක්‍රම තියෙනවා. ඒ කර්ම බලවේගයේ ඵල දීමට හේතුකාරක වෙන යම්කිසි මූල හේතුවක් දුරුකොළු උපක්‍රම සීදී. ඒ විලාසයට කර්ම බලවේගයට ක්‍රියාත්මක කළා ඒ අවශ්‍ය කරන කර්ම ප්‍රතිඵලය ලබා දෙන්න බැරුව යනවා. ඒ මගිනුත් ඒකට අවශ්‍ය කරන උපක්‍රමයක් නිවාගෙන කටයුතු කරලා ඉතින් බේරෙන්න පුළුවන්. හැබැයි ඒක උපක්‍රමයක් නිසා තමන් කළ කර්ම ශක්තියක් තිබුණනම් පොඩ්ඩක් ඈතට ගිහිල්ලා තියෙනවා. අවස්ථාව ආවම ආයෙ කැදලා එනවා. ඒ ගෙවා හැරියෙන නිසා. මේ උපක්‍රම සහ ප්‍රතිකර්ම කියන දෙකින් ප්‍රතිකර්මයේ ශ්‍රේෂ්ඨයි. හැබැයි සමහරවිට කල් යන්න පුළුවන්. උපක්‍රමයේ ක්ෂණිකයි. උපක්‍රමයෙන් ජය ගන්න පුළුවන්කමක් තිබුණොත් ජය ගන්න හැකියි. හැබැයි කර්ම ශක්තිය කොයි වෙලේ හරි සුදුසු අවස්ථාවක නැවත අදලන්න තමන්ගේ කර්ම ගබඩාවේ තැන්පත්. ඒක කිව්වේ. ණයකාරයෙක් ණය ඉල්ලා එනකොට ණය දීලා නිදහස් වීම ප්‍රතිකාරයි. එයාට ණය දෙන්නේ නැතුව කණ්ඩියක ළඟ තියාගෙන ඉඳලා කණ්ඩියලාව සැර කරනවා ඉන්න දෙන්නේ නැතුව. ඊට පස්සේ ගිහිලා අර කරන කරදර කරොත් එහෙම බලාපියතර කරන වෙලේ හතරහන්ති කඩනවා ඒක. ඔය දන්නවද මං කවුද කියලා? මම තමයි අහවල් දෙයක් කරනවා. අප්පතිය නම අහනකොටත් මම දැනගත්තා ওই නම ඉස්සරහ පහල් කරලා හරි චංගියෙලු. මම ගමේ අයියාගේ හොරක් මේ ඉන්නේ කියලා හිතන්නේ යනවා ඉතින් බයයි. අපෝ ඒකට යන්න බැරි හතරහන්ති කඩා ගන්න ඕනේ නැහැ රුපියල් 1000 ගියාවේ. ඒ වරන් 1000 ගියාවේ වතුර ගියා කියලා හිතා ගන්නවා. ආයි යන්නේ නැහැ ඔකකින් එකක නම් ඉල්ලන්නේ. ඔකයි හොඳ ගජේ යාළුවේ අර දාමරි කියලා. දැන් ඒක දැන් ඇවිල්ලා මට සල්ලි මට මොනවා හරි කරන්න පුළුවන්. ඔය ඉතලා පාඩුවක් මට වෙනවා. ඕක ඉල්ලන්න කියලා. ආහා සල්ලි ඕනේ නැහැ. අතලද. හැබැයි අතලද මේක උපක්‍රමයේ බේරුණාට.
අර දාමරි කියන්නේ නැතුව සුසු අවස්ථාවක් ආවම තෝයිද අරුහින් අනිත් බෙරින්නේ. දැන් තොපේ බලය ඉවරයි. දැන් මගේ බලය තියෙන්නේ. ඊටත් පටන් ගන්නෑ. එදාට අරගේ පලියත් එක්කලා අරගේ වන්දියත් එක්කලා. අර මුදල ගන්නවා. අන්න අපි කරන වැඩේ ප්‍රතිකර්මයක් කරලා බේරිලා හිටියද ප්‍රතිකර්මයක් නොකර උපක්‍රමයකින් බේරිලා ඉන්න පුළුවන්. කර්මයේ ප්‍රතිකර්ම නොකරෝ දෙවෙන්නේ. කවදා හරි ඒකට මොන දෙන්නේ යාතියේ මොන දෙන්නේ සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මෙයාගේ ප්‍රතිකර්ම උපක්‍රමයට අපිට සම්‍යක් ප්‍රයෝගයක් වශයෙන් ගන්න පුළුවන්. හැබැයි අපි එකක් දැනගන්න ඕනේ. උපක්‍රමයේ බේරිලා තමන්ගේ වැඩේ කරගත්තත් ප්‍රතිකර්මයේ කරලා නිදහස් වෙන්න බලා ගන්න ඕනේ. ඒතොර ඥානවන්ත උපක්‍රමයේ බේරීමත් ප්‍රතිකර්මයේ සාධාරණ බේරීමත් කියන දෙකම ලැබෙනවා. මෙන්න මෙයාගේ යම්කිසි අපිට යමක් කරගන්න ඕන නම් ඒ වර තියෙන බාධක දුරු කරගන්න තිබෙන ලෞකික ක්‍රම උපයෝගී කරගෙන ඒ ආශිර්වාදයන්ගෙන් හෝ ඒ වගේම අවශ්‍ය කරන බේත් හේත් වැනි සියුම් විද්‍යාත්මක වැඩපිළිවෙලකින් හෝ යම් යම් උපක්‍රමශීලී ක්‍රමවලින් ප්‍රතිකර්මයක් කරගෙන නැත්නම් අර විදිහට උපක්‍රමශීලීව සම්‍යක් ප්‍රයෝගිකින් වේග සමන් කටයුතු කරගන්න පුළුවන්. හැබැයි දැනගන්න මෙහි මේවා කරපු විපාකයයි මට මේ බාධා මෙච්චර කල් කැමිනුනේ. ඒකට මම ප්‍රතිකර්මයක් වශයෙන් මං කරලා තියෙන පාප කර්මයට විරුද්ධ පුණ්‍ය කර්මයක් කරලා. ඊ ආශිර්වාදයේ පතුරමින් මගෙන් අවේද අසාධාරණ වෙච්ච අර වන්දියේ ගව ගන්නවා. මෙන්න මේ විදිය කරගෙන ගියොත් එයාට උපක්‍රමයෙන් වේවිලා ප්‍රතිකර්මයේ කිරීම නිසා සාධාරණ නිදහස් වීමේ හැකියාවක් ලැබෙනවා. ඉතින් මේ ක්‍රමයේ කර්මයේ විපාකයකට මේ පිළිතුරු දෙන ක්‍රම අපි දකින්න ඕනේ. මේ එහෙම දෙයකින් නිසා ඒ විලාසින් අපි දකින්නම හොඳ නැහැ සියලු ආකාරයෙන්ම දරු සම්පත්තිය කියව පරිදි අපිට මේ ලෝකේ ලෞකිකත්වයේ පුළුවන් තරම් අපි නිදහස් වෙන්න බලන්න ඕනේ. චන්දරාගයෙන් බැඳීමන වස්තු යම්තාක් එකතු වෙනවාද? ඒතා ක්‍රාගගිනි, දේශගිනි, මෝහගිනි දවනවා. අපි බලාපොරොත්තු වෙන්නේ සුන්දර ලෝකයක් වුණාට බලාපොරොත්තු වෙන ලෝකෙ ලැබෙන්නේ 1000කට 10000ට එක්කෙනෙකුට తాවකාලිකව ලැබෙනවා. එයින් එහාට ඒක ගන්න ප්‍රතිඵලයක් නැහැ. ඉතින් අපි දකින්න ඕනේ මේ සුන්දර ලෝකයක් මවාගෙන යන මේ ලෝකේ ධර්මානුකූලව තේරුම් ගන්නවා. අනිත්‍ය වූ, දුක්ඛ වූ, අනාත්ම වූ ධර්මතාවයක් තුළ ස්වභාවයක් තුළ මම බලාපොරොත්තු වෙන නිත්‍ය වූ, සුඛ වූ, ආත්ම වූ ස්වභාවයක්. එහෙනම් මගේ අවිද්‍යාව තීරණය තමයි වෙන්නේ. මගේ තීරණේ සාර්ථක වෙන එකක් නෙමෙයි කවදාවත්. ඇදී වැද වැද දුක් දෙන එක. ඒ තීරණේ අවිද්‍යාසහගත තීරණේ ඉදගෙන දුක් විඳිනවා මිස බලාපොරොත්තු වෙන සාර්ථක සුන්දර ලෝකේ නම් කවදාවත් කාටවත් ලැබෙන්නේ නැහැ. මෙන්න මේක ධර්මානුකූලව තේරුම් ගත්තොත් ඔය අනවශ්‍ය සුන්දර බලාපොරොත්තු වලින් හිත නිදහස් වෙනවා පළමුව. ඊට පස්සේ බලාපොරොත්තු වෙන්නේ අර අමුතු සුන්දර ලෝකෙ. අත්‍යවශ්‍ය දේ විදමක් කරගෙන, හරි හම්බ කරගෙන, අවශ්‍ය දෙයක් කරගෙන සැනසෙල්ලේ එතනපට අර මහගිනි ගොඩෙන් අහකලා ජීවත් වෙනවා. ඉතින් ආවට පස්සේ යාට දෙනවා මම කොච්චර සාන්ත ප්‍රණීත ඇත්ත සත්‍යයක් දැකලාපත් වුණා. පෙර මං 1000 ගින්නේ කොච්චර දැවුණාද? අද ලැබූ සාන්තිය මට රුපියල් කෝටි ගාණක් ලැබුණාත් ලබා ගන්න පුළුවන් එකක් නෙමෙයි. හැබැයි කිසිම මුදලක් වේදන් නොකර කිසිම අමතර ශ්‍රමයක් නැතුව ඇත්ත දැකීම නිසා ලැබුණු ලාභයක් වශයෙන් මේ සාන්ත ප්‍රණීතත්වයෙන් මමපත් වුණා. ওই චිත්ත සාන්තිය බලාපොරොත්තුව තමයි මම මේ සුන්දර ලෝකයක් ගොඩනගන්න හැටි. දැනතිල්ලේ ඉන්නේ. මම බලාපොරොත්තු පෙර බලාපොරොත්තු වෙච්ච ක්‍රමී හැනසිල්ලේ ඉන්න බලාපොරොත්තු වෙන අධාන කායිත්‍ය ගොඩනගෙන එකක් ගොඩනගුවේ. දැන් මට නියම ක්‍රමයේ හම්බෙලා තිනවා. හැනසිල්ලේ ඉන්න බලාපොරොත්තු වෙන සැනසුමට හේතු වෙන යථාර්ථය දැකේ. ඒක දකින්නකන් ඕකේ වෙනස තේරුම් ගන්න බෑ. ඒක උත්සාහ කරන්න ඕනේ. මේ ලෝකේ අනිත්‍යයි, දුක්ඛයි, අනාත්තයි කියන එක බොරුවක් නෙමෙයි ඇත්ත. ඊට අනුකූලව අපි මේ කරන සියලුම දේවල් තුළ ඒ ධර්මතාවයයි තුලයි ගොඩ නැගිලා තියෙන්නේ. අපි බලාපොරොත්තු වෙන සුන්දර ලෝකේ නෑ. යථාර්ථය උතනයි තියෙන්නේ. මෙන්න මේක දැනගන්න උත්සාහ කළ යුතුයි. ඒ කියන්නේ සිහි කළ යුතුයි. ඇත්ත ඇති ආකාරයෙන් සිහි කරුවොත් අපි මුලාවටපත් වෙන්නේ. නමුත් අපි අද පුරුදු වෙලා තියෙන්නේ ඇත්ත හංගාගෙන බොරු මුලාවක් ඇත්ත කියලා හිතාගෙන ඒ තුලින් මවාගත්ත සුන්දර ලෝකයක ජීවත් වෙන්න හිතන වැඩ පිළිවෙල තමයි මේ ලෝක සත්‍යයේ වැඩ පිළිවෙල. ඒ නිසාමයි මේ හැම මුලාවකටම අහුවෙන්නේ. ආකරම අහුවෙන්නේ. ආකරම අහුවෙන්නේ. ආකරම අහුවෙන්නේ. ආකරම අහුවෙන්නේ.